සම්පුවත් ලදසහින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත්ුණු සම්පුවතක්. කැබිනට් අමාත්‍යවරයෙකු ගුණරත්න විරකෝන් මහතා ඊයේ රාත්‍රිය අභව ප්‍රාප්ත වී තිබෙනවා. එම මහතා මිය යන විට 74 වෙනි වියේ පසු වුණා. දේහය මේ වන විට බොරැල්ල පොත්තිරික මල් ශාලාවක තැන්පත් කර ඇති අත හෙට අවසන් කටයුතු සිදු කිරීමට ඇති බවයි පවුලේ ඥාතීන් තව දුරටත් පවසා සිටියේ. කරන්දෙනිය ආසනයේ ප්‍රධාන සංවිධායකවරයෙකු ලෙසද ඔහු කටයුතු කළා. මෙවැනි උණුසුම් බවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.